බන්ධන කිරි බන්ධන බහිර බන්ධන බහිර බන්ධන කිරි බන්ධන රෝම් බන්ධන රෝම් කිරි බන්ධන කිරි බන්ධන කඩවර බන්ධන කඩවර ඉර බන්ධන යම කාල බන්ධන යම කාල ඉර බන්ධන ගිනියක් බන්ධන කිරි බන්ධන. හරිද? දැන් මුන් මොන නෑ? මොනවද නෑ. මොනවද නෑ. මේ මගේ භූමියේ මොනවද තියෙන්නේ? අම්මෝ පිල්ලි එන තරම්. මට මේ මට ඕ අප්පෝ බලන්න බෑ. දැනුත් බලන්නකෝ. ඒ කියන්නේ අර බිත්තර කාලා පැද්දා වගේ. කාපෝ. ඈ? මා. උදාහරණ බලන්න. මට වෙනව නේද වින ගොඩක්? ඈ? වින. මං කියන්නේ නෑ ඒවා. මෙතන ඉන්නේ උන්ත් මට වින කරනවනේ. ඈ? වින කරනවනේ? කියන්නේ නෑ. මට තියෙන දෝෂ මොකද්ද කියලා අහන්න. මට දෝෂ මොකද්ද? මේ මේ කෙල්ලට මොනවද තියෙන දෝෂ? මේ කෙල්ලට. ඒකිට ඇති දෝෂයක් නෑ. මගේ ළඟ ඉන්නේ දැන්. හා ඒකේ ආරක්ෂා වෙනවා හැමතිස්සෙම. ඒකේ ආරක්ෂාව උඩ ඉන්නේ. ඒ හින්දා ඒකට කිසිම හෙනයක් නෑ. හ්ම්. ඥාතියෙක් ඉන්නවද? ඥාති බලවේගයක් තියෙනවා. විශ්ව ශක්ති බලවේගයකුත් තියෙනවා. තියෙනවා. හ්ම්. විශ්වයෙන් ඒක හොඳයි උදව් නේද? කරනවා හොඳයි. ඈ? උදව් කරනවා විශ්වයෙන්. ඒක ගියා ආත්ම කීයකට පස්සේද මගේ ළඟ ඉඳලා තියෙන්නේ? හ්ම්. මට තේරෙන්නේ නෑ නේ. ආත්ම පහකට. පහයි. ආත්ම පහකට එයා මගේ කවුද? කවුද? ඕ දූසිකිත්තක්. දූසිකිත්ත. කියන හරිනේ. හරි හරි. හරි හරි සත්තයි ආයේ සත්තයි සත්තයි. හරි කිව්වා කිව්වා හරි කිව්වා. සත්තයි උදව් කරනවා මං. හරි. හොඳයි හොඳයි නෑ කියන්නේ. කවදා හරි දවසක ඔව්. ඔබට කියන්නේ. ඔව්. කවදා හරි දවසක හ්ම්. මට දුකයි. හ්ම්. කියන්න දෙන්න. කියන්න දෙන්න. මැරෙනවා ඉතින්. නෑ නෑ නෑ. එහෙනම් ඒක නෙවෙයි. කොච්චර මේ වැඩ කරත් හ්ම්. සත්තයි. හ්ම්. දිව්‍ය ලෝකෙ උපදිනවා. සත්තයි මේ වැඩ කරාට හ්ම්. මේව කරන්නේ යහපත වෙනුවෙන්. ඔව් මුදලට නෙවෙයි. සත්තයි. සත්තයි. හ්ම්. ඕන තැනක බලන්න සත්තයි. ඔව්. කවුරු හරි කියයි හ්ම්. උඹ යකෙක් පෙරේතෙක් යකෙක් වෙලා ඉපදෙන්නේ කියලා. යකෙක්. යකෙක් වෙන්නේ නෑ කවදාවත් යකෙක් වෙන්නේ නෑ. පින් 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 එකතු වෙලා එකතු වෙලා. මේ මං තව එකක් අහන්නද? හ්ම්. එච්.එම්. කිරිබන්ද කියන්නේ කවුද? තාත්තනේ. ඔව්. හරි. දැන් දෙකෙන්. එයා දැන් ඉන්නේ කොහෙද? දේවල් දැම්මට දේවල් දැම්මට පස්සේ ඉන්න හොඳ තැනක. කොහෙද ඉන්නේ? උඹට උදව් කර කර ඉන්නවනේ. කොහෙද ඉන්නේ? දිව්‍ය ලෝක සැප විඳින්න ඉන්නවා. ඔව්. දැන් ඉන්නේ කොහෙද? මෙතන ඉන්නවද? මෙතන මෙතන නෑ. මෙතන නෑ. එතකොට ආ මෙතන එනවා. මෙතෙන්ටත් එනවා. මෙතෙන්ට එනවා. උදව් කරනවා. යනවා. ඒ දේවල් හැම දෙයක්ම කරනවා. හ්ම්. කවදාවත් වරද්දන්නේ නෑ. බලාගෙන ඉන්නේ. බලාගෙන ඉඳලා පෙන්නුම් කරනවා. කවුරු හරි වැරද්දක් කරනවා නම් හ්ම්. මේ සියලු දෙනාම වැරද්දක් කරොත් හ්ම්. ඒ දේ පෙන්නුම් කරනවා. හ්ම්. ඒ දේ මගේ අඳුනේ ඉන්නව නේද? අඳුනේ ඉන්නවා ඇවිල්ලා. හ්ම්. අඳුනේ ඉඳලා හ්ම්. බලාන ඉන්නේ. හ්ම්. බලාන ඉඳලා කියනවා. මේ බලන අයටත් කියනවා. කියනවා. පෙන්නුම් කරනවා මෙයාලටත්. ඔව්. මෙයාලටත් පෙන්නුම් කරලා සත්‍ය කියලා දෙන්න හ්ම්. උදව් කරනවා. ඒ වගේම සත්‍ය මෙයාලා හිතනවා නම් වැරද්දක් කරන්න ඒකත් පෙන්නුම් කරනවා මෙයාලට. මෙයාලට දඬුවමුත් හම්බෙලා තියෙනවා. හම්බෙලා තියෙනවා. හම්බෙලා තියෙනවනේ. හම්බෙලා නැද්ද දඬුවම්? දඬුවම් හම්බෙලා තියෙනවා මෙයාලට. වින කරන්න ඇවිල්ලා. මං කියන්නේ නෑ මං කියන්නේ නෑ මං කියන්නේ නෑ කිව්වනේ. මං කියන්නේ නෑ. මං කට වහන්න මං කට වහන්න. මං කියන්නේ හරි කියන්නේ. එපා එපා ඊට එහා උන්නේ ඇති ඇති ඇති. වින කරන්න නම් එපා. හ්ම්. මං කියන්නේ. මං ආශිර්වාද කරනවා, මං ආශිර්වාද කරනවා. සියලු දෙනාටමත් මං ආශිර්වාද කරනවා වින කරන්න එපා. කඩේ මොනවද තියෙන්නේ? මේ යන ගමන යන්න දෙන්න. මේ යන ගමන තමන්ගේ කඩේ මේ මොකද්ද මේ කියන්නේ? දීපානේ කඩේ මොනවද තියෙන්නේ? බඩු තියෙනවා. බඩු නේ මින මොනවද තියෙන්නේ? මං බඩු ගොඩක් දාලා තියෙන්නේ. ඒ වුණාට හිඟන්නා. ඒක මින මොනවද තියෙන්නේ? ආ ඒක කපලා දෙන්න මට. ඒකට නම් අම්මෝ ඒක මේකේ එක දුන්නේ නෙවෙයිනේ. ඒ හින්දා මේක ඉන්නකම් මේකට චුට්ටක් හරි හරියනවා. වෙන එකෙක් ගත්තොත් හරියන්නේ නෑ. මේකට අර චුට්ටක් හරි හරියනවා මේකේ හිත හොඳ හින්දා. නැත්තම් ඒකටත් එහෙම වුන්නේ නෑ. හිත හොඳ නම් පත උඩා කියලා. ඒ හින්දා. ඒකේ මොනවද තියෙන්නේ මින? ඒකේ තියෙනවා වැලි වගයක් කියලා තියෙනවා ඉස්සරහා. කාගෙන්ද? කඩවරගෙන් දැන් සෝංකාරියෙන්. කඩවර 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 බන්ධන හිරි බන්ධන සෝම් බන්ධන ගිනි බන්ධන කඩවර හිර බන්ධන ගිනි බන්ධන යක්ෂ බන්ධන වින බන්ධන හිර බන්ධන කඩවර හිර බන්ධන ගිනි බන්ධන දේ බන්ධන යම කාල බන්ධන යම කාල හිර බන්ධන ගිනි බන්ධන සෝම් බන්ධන රොඩි බන්ධන නීච කුල බන්ධන ගිනි බන්ධන කඩවර හිර බන්ධන ගිනියක් ගිනි බන්ධන. හරිද? හරි. තව තියෙන චුට්ටක්. හතර නීච කොනේ කුල බන්ධන ගිනි බන්ධන ගන්ධ හිර බන්ධන ගිනි බන්ධන ගන්ධ හිර බන්ධන ගිනි බන්ධන කඩවර බන්ධන කඩවර හිර බන්ධන ගිනි බන්ධන යක්ෂ බන්ධන යක්ෂ හිර බන්ධන ගිනි බන්ධන යක්ෂ කුල හිර බන්ධන ගිනි යක්ෂ බන්ධන ගිනි බන්ධන. හරිද? හරි. හරි කැපුණා. ආ මොනවද තියෙන්නේ පිටිපස්සේ? පිටිපස්ස අපිට වැඩක් නෑ. නෑ නෑ පිටිපස්ස වැඩක් නෑ. මටත් ආ මොනවත් නෑ. ආයෙ මොනවත් නෑ. දීපානිගේ මිනිහා.